අයිබෝවන් කියල පිළිගන්නවා අදත් මගේ YouTube channel එකට ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ සසින්දු Geek YouTube channel එකත් එක්ක. ඉතින් අද මේ වීඩියෝ එකේ මම ඔයාලට අරන් ආවේ thumbnail එකේ තිබ්බ විදිහටම ඔයාගේ Android smartphone එක කොහොමද Windows smartphone එකක් කරගන්නේ කියලා. ඉතින් මෙන්න මේක ගොඩක් ප්‍රයෝජනවත් වෙයි. ඔයා ගොඩක් file folders ගොඩක් අපිලිවෙලකට තියන් ඉන්නවා නම් මොකද අපිට computer එකක එහෙම නැත්නම් laptop එකක අපේ Windows තියෙන නිසා ඕන තරම් folders හදලා ඒවා අපිට අවශ්‍ය විදිහට පිළිවෙලකට තියාගන්න පුළුවන්. ඉතින් අද මම මේ කියලා දෙන විදිහට ඔයාලට පුළුවන් ඔයාලට අවශ්‍ය විදිහට folders ඕන තරම් ඔයාලට customize කරලා හදා ගන්නත් පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට මේක ඇත්තටම computer එකකින් වැඩ කරන විදිහට experience කරන්නත් පුළුවන්. ඉතින් එහෙනම් වැඩි කතාවක් නෙවෙයි අපි අද වීඩියෝ එකට ගිහින් බලමු මෙන්න මේ විදිහේ කොහොමද අපි අපේ Android smartphone එක Windows smartphone එකක් කරගන්නේ කියලා. මුලින්ම ඔයා කරන්න ඕනේ මම පල්ලෙහා description එකේ දාලා තියෙනවා link එකක්. අන්න ඒ link එකකින් ගිහින් මෙන්න මේ application එක download කරගන්න ඕනේ. මේ application එක download කරගත්තට පස්සේ ඔයාලට open දුන්නාට පස්සේ මේක permission ඉල්ලුවොත් allow දෙන්න. ඊට පස්සේ ඔයාලට වෙන කිසිම දෙයක් කරන්න නැහැ. මෙන්න මේ application එක විසින්ම අපේ smartphone එක Windows බවට convert කරනවා. ඉතින් මේක ගොඩක් අපිට ගොඩක් ලස්සන වැඩ දාන්න පුළුවන්. ඉතින් එන්න හැම permission එකටම allow දෙන්න කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ මේ application එකේදී. ඔයාලට පුළුවන් ඔයාගේ network device එක එමන් නැත්නම් අපේ මේකට name එකක් දෙන්න. මම මෙතන Sasindu Geek කියලා දිනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ අපේ smartphone එක computer එකක් විදිහටම convert වෙලා තියෙනවා. ඒ කියන්නේ Windows විදිහටම අපිට විවිධ folders බලා ගන්න පුළුවන්. මේ folders වල තියෙන ඔයාගේ smartphone එකේ තිබුණු හැම දෙයක්ම තියෙනවා. කිසි දෙයක් delete වෙලා නැහැ. ඉතින් ඔයාලට පුළුවන් වෙන වෙන folders හදලා ඔයාලට අවශ්‍ය දේවල් වෙන වෙනම customize කරලා ඕනනම් ඔයාගේ desktop එකට ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේ local disk වල save කරලා තියා ගන්නත් පුළුවන්. ඉතින් මම කියලා දෙන්නම් ඔයාලට කොහොමද folder එකක් හදාගන්නේ කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් අපේ Windows computer එකේ තියෙන හැම දෙයක්ම මෙන්න මේ විදිහේ මෙන්න මේ application එකෙත් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ගොඩක් පහසුවෙන් අපිට අපේ වැඩ ඉක්මන් කරගන්න පුළුවන් මෙන්න මේ application එක download කරලා මම මේ කියලා දෙන විදිහට මේ application එක හදාගෙන තිබුණොත්. පල්ලා description එකේ මතක් කරන්න ඕනේ නැවත වතාවක් අන්නේ link එක තියෙනවා. ගිහිල්ලා මේ application එක download කරගෙන ඔයාගේ experience එක අනිත් අයට දැනගන්න පල්ලෙහාන් comment කරන්න. මේ application එකේ වැඩි දෙයක් කතා කරන්න නැති වුණත් මම ඔයගොල්ලන්ට දැන් කියලා දෙන්නම් folder එකක් හදාගන්නේ කොහොමද කියලා. ඔයාගේ desktop එක උඩ touch කරගෙන ඉන්න එතකොට එකක් එතන ඔයාලට බලා ගන්න පුළුවන් වේවි folders කියලා එකක්. ඒ folders කියන එක දුන්නාට පස්සේ ඔයාලට පුළුවන් අලුතෙන් folder එකක් create කරගන්න. ඉතින් ඔයා ඒ folder එකට නමකුත් දාලා ඔයාලට පුළුවන් අවශ්‍ය දේවල් අන්නේ folder එකේ save කරලා තියාගන්න. ඉතින් ඔයාලට මේකේ maximum minimize හැම දෙයක්ම කරගන්න පුළුවන්. ඔයාගේ වැඩ පහසු කරගන්නත් පුළුවන් වෙවි මෙන්න මේ ක්‍රමයේ හරහා. ඉතින් ඔයාගේ contact හැම දෙයක්ම මෙන්න මේකේ තියෙනවා. කිසි දෙයක් delete වෙලා නැහැ. ඔයාගේ smartphone එක විදිහට පාවිච්චි කරන්න පුළුවන් මෙන්න මේ ක්‍රමයේ පාවිච්චි කරලා. ඉතින් ඔයා computer එකක් PC එකක් experience කරපු නැති කෙනෙක් ඉතින් මම හිතන්නේ හැම කෙනෙක් මගේ වීඩියෝ එකක් බලනවා කියලා. ඉතින් ඔයා හැම කරපු නැති කෙනෙක් නම් එහෙම නැත්නම් ඔයාලට computer එකක් PC කෙනෙක් නැති කෙනෙක් නම් ඔයාලට පුළුවන් මෙන්න මේ application එක download කරගෙන ඔයාලට ඒ විදිහට මේ කියන්නේ computer එකක් PC එකකින් වැඩ කරන විදිහට මේ experience එක අරගන්න. ඉතින් ගොඩක් සාර්ථකයි මෙන්න මේ ක්‍රමය. අනිවාර්යයෙන්ම try කරලා බලන්න. මම පල්ලෙහා description එකේ දාලා තියෙනවා මෙන්න මේ application එකේ link එක. ඉතින් මේ වගේ ගොඩක් අලුතින් එන applications වගේම ඔයාගේ smartphone එක ලස්සන කරගන්න videos මම මගේ YouTube channel එකෙන් ඉස්සරහටත් අරගෙන එනවා. ඒ වගේම තමයි ඔයාලට පුළුවන් අන්නේ videos ඔක්කොම බලන්න අපේ YouTube channel එක subscribe කරලා එහා පැත්තේ තියෙන bell notification icon එකත් press කරලා තියාගන්න. එතකොට පුළුවන් අපි දාන හැම වීඩියෝ එකක්ම ඔයාලට notification එකකින් ගෙන්න ගන්න. ඒ වගේම තමයි ඔයාගේ මෙන්න මේ වීඩියෝ එකම ඔයා බැලුවට පස්සේ මේ වීඩියෝ එකේ තිබ්බ අඩුපාඩු අනිවාර්යයෙන්ම පල්ලෙහා comment section එකේ comment කරලා යන්න. ඒ වගේම ඔයා මේ application එක දැන් තමයි පාවිච්චි කරලා ඔයාගේ smartphone එක ලස්සන කරලා Windows එක විදිහට පාවිච්චි කරනවා නම් අනිවාර්යයෙන්ම ඔයාගේ user experience එකත් පල්ලෙහාන් comment කරන්න නිතරට දැනගන්න. ඒ වගේම තමයි වීඩියෝ එක බලනකොට ගොඩක් ස්තුතියි. අපි මේ වගේම තවත් අලුත් වටිනාම වීඩියෝ එකකින් ඉක්මනින්ම හම්බෙමු.